මේ හතේ පොඩි සීන් එකක් තියෙනවා. හරිද? හතට හත දැන් මම මෙහෙම දෙයක් කියන්නම්. සාමාන්‍යයෙන් මෙතන උත්තරේ දෙක කියලා තියෙන්නේ. හරිද? මට එන්නේ ඒක වෙන උත්තරයක්. හරි මෙහෙම ගානක් ආවොත් දැන් ඔයාලා මොකද කරන්නේ? අංක 1 පළවෙනි දේ තමයි පුතේ මේ වගේ ගානක් ආවොත් මෝගන් තියරි එක යූස් කරන්න. හරිද? මෝගන්. මතකයි නේද මෝගන් තියරි? මෝගන් යූස් කරන්න පුළුවන්. දැන් ඒක කරගන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් පුතේ දෙවෙනියට මේකට කරන්න තියෙන දේ තමයි මොකක්ද? අපිට සිද්ධ වෙනවා මොකක් කරන්නද? truth table එක ගහන්න. right කරන්න දෙයක් දන්නේව නැත්තම් හරි ඒ කියන්නේ මුකුත්ම දන්නේ නැහැ කියලා හිතපන්කෝ දැන් මුකුත්ම ඔළුවට එන්නේ නැහැ කියලා. හරි ඔයාට දැන් මේක සීන් එක කරන්න මුකුත්ම ඔළුවට එන්නේ නැත්තම් truth table එක ගහන්න. හරිද? ඒක තමයි තියෙන ඉතින් ඔප්ෂන් එක. එහෙම සීන් එකක් කරන්න සිද්ධ වෙනවා. හරිද? ඇත්ත කියන්නේ මේ සීන් එක හරි. ඒක නිසා එහෙම දෙයක් කරන්න සිද්ධ වෙනවා. නමුත් හරිද මම ෆුල් try එක දෙනවා දැන් මෝගන්ගෙන් වැඩේ කරගන්න. හරි මම යන්නම් මෝගන් වැඩේට. හරි මෝගන්ව කරද්දී මට සිද්ධ වෙනවා මෙන්න මෙතනදී ලොකු සුළු කිරීම වගේ එකට යනවා. හරි අපි මේ වැඩේ පොඩ්ඩක් බලමු මේ බලන්න. මෝගන්ගේ වැඩේට යද්දි අනේ පොඩ්ඩක් ඉන්න. right ඉන්න. හරි දැන් මේ මෝගන්ගේ වැඩේට යද්දි පුතේ බලන්න හොඳට බලන්න. අපි දන්නා මෝගන් තියරි එක කියලා කියන්නේ මොකද්ද? A.B වල ෆුල් බා කියන්නේ A+ B වල semi bar. කියන්නේ වෙන වෙනම බා දාන්න පුළුවන්. ඕකනේ අපි දන්න සිද්ධිය. හරි. අපි මේකට මේක ඇප්ලයි කරමු බලන්න. මෙයාව කැඩෙනවා වෙනම මෙයාව වෙනම කැඩෙනවා. right. මෙයාව වෙනම කැඩෙනවා මේ දෙන්න වෙනම කැඩෙනවා ඔය ආකාරයට යනවා. හරි. අපි සම්පූර්ණයෙන් ගමු මේ බලන්න පුතේ. මේක සමහර අයට කන්ෆියුස් වෙයි. එහෙම අය ඉන්නවනම් truth table එක ගහලා පටන් ගන්න එක ප්‍රශ්නයක් නැහැ. මොකද මට හරියටම කියන්න බෑ උඹලා මේකම කරපල්ලා හැම කියලා. කොහොම හරි උත්තරේ ගන්නයි අවශ්‍ය වෙන්නේ. That's the thing we want නේ. right මේ බලන්න. මෙහෙම එකක් આવුත් x bar plus ඔන්න බලා ගන්න පුතේ. x bar වෙනම ගන්නවා plus. එතකොට මෙයාට bar එක නේද මේ dot එක plus. right. x bar plus මෙතන මෙයාව මේ බලන්න x bar dot z වල මම මේක මෙහෙම තියාගෙන bar එකට full bar එක දා ගන්නවා. මේ බලා ගන්න ළමයි. right dot y bar plus y වලට bar එක නම් මම මෝගන් තියරියෙන් ගන්නෙ. මම මේ දෙන්නාම එකක් විදිහට ගන්න. x දාන y bar x plus y bar වල full bar right. එතන dot හරි. දැන් බලන්න මම x බාව මම මෙතනින් ගත්තා plus අපි දන්නවා ඩබල් බාර් තිබ්බොත් එහෙම අපේ තියරි එක කියන ගත්තා a ඩබල් බාර් සමානයි a කියලා. එහෙනම් මෙතන කැපිලා ගිහිල්ලා අපිට මේක ඇතුලේ එනවා ළමයි. මොකක්ද? මේක ඇතුලේ එනවා x bar dot z කියලා. මෙහෙම සීන් එකක් එනවා. ඊළඟට මෙතන එනවා y bar කියලා කියන්නේ y bar plus x මේ දෙකට මේක කැපිලා යනවා x plus බලා ගන්න පුතේ x plus y bar කොහොම සීන් එකක් කියනවා. right so x dot y bar හරි කොහොම සිද්ධියක් කියනවා. දැන් අපිට පුළුවන් මෙන්න මෙහෙම වැඩක් කරන්න. right මෙයා එකතු කරන්න තියෙන්නේ. right මෙයාට මෙයාව එකතු කරනවා මෙයාට මෙයා ඒ විදිහට යන්නත් පුළුවන් ඕන නම්. right දැන් අපි බලමු මෙන්න මේ විදිහට මෙතනට එනකන් අපිට හරියට ආවා. ප්‍රශ්නයක් නෑ. දැන් අපි දාමු මේකට දාමු මෝගන් තියරි එක. x bar දාන මෙන්න මෙහෙම වැඩක් වෙනවා. හොඳට බලන්න. මෝගන් තියරි මේක දාපුවාම මේක අනිත් පැත්ත. right වෙනම ගන්න වෙනවා. දැන් අපි මෙහෙම කරන්න පුළුවන්. right මෝගන් තියරිට යන්න නැතු. මෝගන් තියරි කලින් දාගෙන යන්න. මෙන්න මෙතන අපි අර කතා වෙච්ච විදිහට යම් ළමෙක්ට ඔන්න මෙතන ඉඳලා මේකට truth table එක ගන්න උත්තරේ සමහර විට එන්න පුළුවන්. මෙයාට මෙයාව එකතු කරනවා. මේ බලන්න. x bar plus x bar. right. that's a dot x bar
මෙයාට මෙයාව එකතු කරනවා. right? එහෙම නැත්නම් අපිට ඇතුලෙන් ප්‍රකාශය එකපාරම එහෙම කරන්න පුළුවන්. මෙන්න මෙහෙම කොහොමද දන්නවද? ඔන්න බලන්න. ළමයි චුට්ටක් අවධානයෙන් ඉන්න. මේක චුට්ටක් පොඩි සංකීර්ණ සින්නක් තියෙන. x දාන්න x bar is මෙහෙම තියෙද්දි ඔයාලට පේනවා යම් දේවල් ගොඩක් පේන්න ගන්න. y bar plus xy bar. මෙයා අනේ කවුරු වගේද මේ බලන්නකො මේ right? මේ දෙන්න නිකන් අපිට නිකන් දැකලා පුරුදු කෙනෙක් වගේ මේ බලන්න. මෙතන එනවා අපි ඉගෙන ගත්ත sorry. එන්න බලන්න. මේකට තමයි සූත්‍ර ටික ඕන. right? අපි ඉගෙන ගත්ත a plus ab කියලා කියන්නේ a ධන b කියලා. මතකයිනේ? right? a plus ab කියලා කියන්නේ sorry a කියලා ඉගෙන ගත්තා. මතක ඇතිනේ? මෙහෙම එකක් මතකද? මේක මතක කට්ටි චුට්ටා තුස්සන්. මෙහෙම සමීකරණයක් තිබ්බා කියලා. මම හරිය නේද? එහෙම එකක් තියනවා නේද කියහල්ලකො ඉස්සර. right? a ධන මතකම් කියහල්ලා බලන්න. එහෙම එකක් තියනවා නේද? එහෙම එකක් නැත්තම් නෑ කියලා කියනවා. right. එහෙමනම් මෙතන move a කියලා ගත්තොත් move a move b වගේ ගත්තොත් එහෙමනම් අපිට එනවා මොකද්ද පුතේ මෙතන a කියන්නේ x bar කියලා එනවා ඩොට් එක එනවා. ඔන්න හොඳට බලා ගන්න සීන් එක. මේ ඉතාල වැදගත් සිද්ධියක්. අනේ මෙතනත් ගත්තොත් move a එහෙනම් move b කියලා ගත්තොත් මෙතනත් a කියලා ගන්න. එහෙනම් y bar. අපිට උත්තරය ඇවිල්ලා තියෙන්නේ x bar dot y bar. මාර ප්‍රශ්නයක්. බලන්න කොච්චරන ලස්සනට සුළු කරාද සර් කියලා. සර් කොච්චර ලස්සනට මේ ගේම ගැහුවද? පේනවද? හරි කොච්චර ලස්සනට සර් ගේම ගහලා තියෙනවද? දැන් මාර ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ අපිට. ඇඬෙන සයිස්. අයියෝ x bar dot y bar. එහෙනම් මේක අපිට ලියා ගන්න පුළුවන් නේද? මෙහෙම අර මෝගන් අයියා කියපු විදිහට. මේ බලන්න මෙයා සමාන වෙනවා x ධන y full bar. එහෙනම් උත්තරේ කීයද අනේ දෙක? දැක්කද මං සුළු කරපු විදිහ? මේක තනියම ගේම ගහ ගන්න පුළුවන් කියලා කියන්නේ පුතෝ ගොඩේ ගොඩ. මම මෙදා පාර අනිවාර්යෙන් ටාගට් කරනවා මොකද්ද? I am extremely target. හරිද? සුපිරියටම ටාගට් කරනවා මේ වගේ ගානක් එයි කියලා. ආවොත් කොහොමද? දැන් මම පුතාට හදා ගන්න පුළුවන් නේද? understood කට්ටිය UK 11 මෙන්න තියෙන අපේ theories 3. right? මෙන්න තියෙන අපේ theories 3. මෙන්න තියෙන